Hello children. RCSL Academy comes back with another pattern for you. තවත් pattern එකකුත් එක්ක අපි ඔයාලා වෙතට මේ විදිහට ආවා. ඉතින් this is our 12th pattern. මේ අපේ 12 වෙනි pattern එක. මේක වෙනස්ම pattern එකක් නෙමෙයි. මේ previous pattern පසුගිය pattern එකටම සම්බන්ධ වන pattern එකක්. පසුගිය pattern එකේදී අපි කතා කරා subject එකකට ඊට පස්සේ be verb is am are කියන මේ be verbs යොදලා fond of කියන එක ඊට පස්සේ භාවිතා කරලා කොහොමද ගොඩක් කැමති කියලා හදාගන්නේ කියලා. අද අපි කතා කරන්න යන්නේ ඒකේ අතීතේ. මේකටත් තියෙනවා structure එකක්. attractor එකක්? අයියෝ attractor pattern එකට දාලා අහන්න කියලා හිතුවද? මේ attractor නෙමෙයි structure ව්‍යුහයක්. අපි බලමු ව්‍යුහය මොකක්ද කියලා. මුලින්ම subject එක ඊට පස්සේ was එහෙමත් නැත්නම් were කියන මෙන්න මේ be verbs දෙකෙන් එකක් ඊළඟට fond of කියන එක යොදලා ගොඩක් කැමති වුණා කියලා හදාගන්නේ කොහොමද කියන එක. උදාහරණයක් හැටියට ගමු. I was fond of. I was fond of. I කියලා කියන්නේ subject එක. was කියලා කියන්නේ be verb එක. ඒ වගේම fond of කියලා කියන්නේ අපි මේ කතා කරන pattern එකෙන් අපි හදාගන්නේ කොහොමද? මම ගොඩක් කැමති වුණා. මම ගොඩක් කැමති වුණා. දැන් මේ ස්ට්‍රක්චර් එකට අනුව අපිට මෙන්න මෙහෙම හදාගත්ත හැකි ලේසි වෙන ක්‍රමෙන් ඔයාලට කියලා දෙන්නේ. We were fond of. අපි කැමති වුණා. You were fond of. ඔබ කැමති වුණා. එහෙමත් නැත්නම් ඔබලා කැමති වුණා කියනවත් we were fond of කියලා භාවිතා කරන්න පුළුවන්. He was fond of. He was fond of. ඔහු කැමති වුණා. She was fond of. ඇය කැමති වුණා. It was fond of. ඌ කැමති වුණා. They were fond of. ඔව්හු එහෙමත් නැත්නම් එයාලා කැමති වුණා. ඒ වගේම ඕනෑම සිංගියුලර් නවුන් එකකුත් එක්ක එහෙමත් නැත්නම් ඒක වචන නාම පදයකුත් එක්ක was fond of කියන එක භාවිතා කරන්න පුළුවන්. උදාහරණ හැටියට the boy was fond of. ළමයා ගොඩක් කැමති වුණා. ඒ වගේම the girl was fond of. ගැහැණු ළමයා ගොඩක් කැමති වුණා. ඊළඟට ඕනෑම plural noun එකකුත් එක්ක බහුවචන නාම පදයකුත් එක්ක were fond of කියන එක භාවිතා කරනවා. උදාහරණ the boys are fond of. පිරිමි ළමයි කැමති වුණා. the girls were fond of. ගැහැණු ළමයි ගොඩක් කැමති වුණා. දැන් අපි සබ්ජෙක්ට් එකත් ඊට පස්සේ was were කියන මෙන්න මේ දෙක භාවිතා කරලා be verb එක හැටියට භාවිතා කරලා ඊළඟට fond of කියන එක භාවිතා කරලා කොහොමද අර්ථ ගන්නන්නේ කියන එක අපි දැනගත්තා. දැන් මෙතනින් එහාට අපි කොහොමද වාක්‍ය හදන්නේ කියන එක තමයි කතා කරන්න යන්නේ. ඉතින් ඒකෙදී පළවෙනිම දේ තමයි එක තවත් ව්‍යුහයක් තියෙනවා මේ විදිහටම. ඒ තමයි subject එක ඊළඟට was were මේ දෙකෙන් එකක් භාවිතා කරන මේ be verb දෙකෙන් එකක් ඊළඟට fond of කියන එක යොදලා ඊළඟට objective case එක යොදලා කොහොමද වාක්‍ය හදාගන්නේ කියලා බලමු. එතකොට අපි මේ පිළිබඳව මේ 11 වෙනි pattern එක කතා කරනකොට එහෙම නැත්නම් ගියේ පාර pattern එක කතා කරනකොට කතා කරේ නැහැ. ඉතින් මේක ඒ pattern එකටත් අයිති කියන එක ඔයාලා අනිවාර්යෙන් අවබෝධ කරගන්න. කේස් එකක්? කවුද සර් කේස් දාන්නේ? අයියෝ නිකෝ නෑ මේ කේස් එක ගන්න මේ අපිට ඉතින් කවුරුත් කේස් දාන්න නෑනේ මා පුතා. මේ
මේ කිව්වේ ඔබ්ජෙක්ටිව් කේස්. ඒ කියන්නේ කර්මකාරක පදය. ඒක මිසක් නැත්තම් මං හොඳ වැඩක් එතන්ද හිටියේ. ඇයි මොකද්ද කරන්න හිටියේ හොඳ වැඩේ? නෑ ඉතින් කේස් එකක් දානවා නම් හිමීට මාරු වෙන්න හැදුවේ පන්තියෙන්. මෝ ඒක නම් හරියට කරයිද? ඇයි මොකෝ පරම්පරාව පුරුද්දද ඔය එන්නේ පැන දෙන්නේ. ඔව් ඇති. හරි දැන් කියමු බලන්න මේ විදිහට මේ පැටර්න් එක භාවිතා කරලා අපි මේ කියන ස්ට්‍රක්චර් එකට අනුව ඔය දැන් කියලා දුන්නේ ස්ට්‍රක්චර් එකට අනුව ඔබ්ජෙක්ටිව් කේස් එකක් දාලා කොහොමද අපි අර්ථයක් හදාගන්නේ කියලා. දැන් එහෙනම් මම කියන්නද වාක්‍යයක්. ඇය මට කැමති වුණා. ඇය මට ගොඩක් කැමති වුණා. කොහොමද කියන්නේ? She was fond of me. Well done Damien. She was fond of me කියලා කියන්නේ ඇය මට කැමති වුණා. එහෙනම් මට ගොඩක් කැමති වුණා කියලා කියන්නේ එහෙමයි. දැන් ඔතන තියෙන්නේ ඇය මට කැමති වුණා කියලානේ. දැන් මට ඕක ලියන්න ඕන ඇය ඔහුට කැමති වුණා කියලා. දැන් එහෙම ලියන්නේ කොහොමද සර්? wow. හොඳ ප්‍රශ්නයක් ඇහුවේ මේ නිකෝ. දැන් ඒක ගැන මං ඔයාලට කලින් පාඩමකදී කියලා දුන්නා නේද? කියලා දීලා තියෙනවනේ. ඉතින් එහෙනම් ඔයාලට ඒක ආයපව බලා ගන්න ඕන නම් ඒ වීඩියෝ එකෙන් ඒ කියලා දුන්න පාඩම මේකෙත් මං එදා සෙන්ටෙන්ස් පැටර්න් එකක් තමයි මේ ස්පෝකන් පැටර්න් එකක් තමයි ඔයාලට මං කියලා දුන්නේ. ඒ ස්පෝකන් පැටර්න් එකේදී ඔයාලට පෙන්නවා මං මේ කියලා මෙහෙම මම උදාහරණයක් දීලා මේක වෙනුවට අපට මෙන්න මේ විදිහට භාවිතා කරන්න පුළුවන් කියලා වෙනස් කරලා. ඉතින් ඒක ඔයාලට බලන්න ඕන නම් අනිවාර්යෙන් මෙන්න මේ උඩින් ඔයාලට පෙන්නන මේ කාඩ් එක ටච් කරන්න. එතකොට ඒ වීඩියෝ එකට යනවා. හරි. මේ විදිහට fond of කියන එකට පස්සේ භාවිතා කරන්න පුළුවන් තවත් ස්ට්‍රක්චර් එකක් තියෙනවා මෙන්න මේ විදිහට. subject එක ඊට පස්සේ was were කියන මේ be verb වලින් එකක් ඊළඟට fond of කියන එක ඊළඟට possessive adjective එකත් එක්ක noun නාම පදයක් භාවිතා කරන්න පුළුවන්. දැන් අපි ඒකට උදාහරණයක් අරගෙන බලමු. දැන් මම සිංහලෙන් කියන්න දෙන්න. ඇය මගේ තෑග්ගට කැමති වුණා. ගොඩක් කැමති වුණා. ඇය මගේ තෑග්ගට ගොඩක් කැමති වුණා. කොහොමද කියන්නේ ජෙෆ්රි? අපෝසෙත් ඔය වචන අහින්දවත් කියන්න එපා. මොන වචනද නිකෝ? ඇයි කිව්ව මේ පොසිටිව් මොකක්ද එකක් මේ කොරෝනාස් ඔය වචනේ නම් කියන්න එපා. පොසිටිව් නෙමෙයි. possessive adjective කියලා කියන්නේ අයිතිය හඟවන නාම විශේෂණ. හොඳේ? අයිතිය හඟවන නාම විශේෂණ. ඒ කියන්නේ දැන් ගන්නකො පෙන් කියන එක. පෙන් කියන්නේ පෑන. ඕන මං ඉස්සරහට එකතු කරනවා අයිතිය හඟවන නාම විශේෂණයක්. possessive adjective එකක්. my pen. මගේ පෑන. එහෙනම් පෑන කාගේද? මගේ. ඒ විදිහට එව්වට අපි කියන්නේ possessive adjective කියලා. හරි. ඇය කැමති වුණා මගේ තෑග්ගට. කොහොමද කියන්නේ ජෙෆ්රි? She was fond of my gift. Well done ජෙෆ්රි. මගේ තෑග්ගට ඇය කැමති වුණා කියලා කියන්නේ she was fond of my gift. ඊට පස්සේ අපිට මේ විදිහට හදා ගන්න පුළුවන්. මුලින්ම subject එක ඊළඟට was were ඔය දෙකෙන් එකක් යොදලා මේ be verb දෙකෙන් එකක් යොදනවා. ඊළඟට fond of කියන එක ඊට පස්සේ verb එකක් භාවිතා කරනකොට ඒ verb එක භාවිතා කරනකොට අනිවාර්යෙන් මතක තියාගන්න ing form එකෙන් verb එක තියෙන්න ඕන. ඊට පස්සේ ඉතිරි කොටස් ටික ලියන්න පුළුවන්. rest කියන්නේ ඒක. අපි බලමු එහෙනම් උදාහරණයක් අරගෙන. We were fond of leaving from here. මේක කොහොමද? මේකද දැන් පේනවනාට එහෙනම් we were fond of
කියලා ලියලා එතනින් එහාට අපි භාවිතා කරලා තියෙන verb එක ing form එකෙන් තමයි තියෙන්නේ. leave කියන එකට ing එකතු කරපුවාම leaving කියලා හැදිලා තියෙනවා. එතකොට මේකේ තේරුම ඉන්නේ මොකක්ද මාලා? අපි කැමති වුණා මෙහෙම් පිටත් වෙන්න. well done මාලා. එහෙනම් we were fond of leaving from here කියලා කියන්නේ අපි කැමති වුණා මෙහෙන් පිටත් වෙන්න. එහෙනම් මම දැන් ඔයාලා හැමෝටම වාක්‍ය කිහිපයක් මේ විදිහට කියලා දෙනවා. කාගෙන්වත් අහන්නේ මම කියලා දෙනවා මේකේ තේරුමත් එක්ක. He was fond of milk. He was fond of milk. කිරි වලට කැමති වුණා. They were fond of my parents. They were fond of my parents. ඔවුන් ගොඩක් කැමති වුණා මගේ දෙමව්පියන්ට. Sama was fond of dancing at the parties. Sama was fond of dancing at the parties. Sama ගොඩක් ආස වුණා ගොඩක් කැමති වුණා සාදවලදී නටන්න. We were fond of watching the cricket matches. We were fond of watching the cricket matches. අපි ගොඩක් කැමති වුණා ක්‍රිකට් තරඟ නරඹන්න. He was fond of meeting me. He was fond of meeting me. ඔහු ගොඩක් කැමති වුණා මාව හම්බෙන්න. ජේමියන් එහෙනම් අදට අපි පන්ති ඉවර කරන්න යන්නේ. ඉතින් අපි 12 වෙනි පැටර්න් එකත් මේ විදිහට ඉවර කරනවා. දැන් ඔයා අවසන් ටික කියන්න. ඉතින් ඉදිරියටත් අපේ පන්තියත් එක්ක ඔයාලට එකතු වෙන්න ඕන අනිවාර්යෙන්ම අපිව subscribe කරන්න. එතකොට තමයි අපි වීඩියෝ එකක් දාපු ගමන් අපි මේ පන්තිය පටන් ගත්ත ගමන් ඔයාලට දැනගන්න පුළුවන්කමක් ලැබෙන්නේ. ඒ වගේම තමයි මේකට like එකක් දාන්න. ඒ වගේම ඔයාලගේ Facebook එකේ ඔයාලගේ WhatsApp status වල මේ වගේ share කරන්න. ඒ වගේම කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි ගිහින් එන්න. Take care.